අයිබෝන් හැමෝටම ඔය අදත් එකතු වෙලා ඉන්නේ YouTube channel එකත් එක්කයි. අපි මේ දවස්වල අපේ YouTube channel එකෙන් කතා කරන්නේ English tenses ගැන. අද පුරුත් වීඩියෝ එකක් කරන්න ඇවිල්ලා තියෙනවා. අද ඉඳන් අපි කතා කරනවා English tenses වල present tenses ගැන. present tenses කොහොමද වාක්‍ය හදන්නේ? ඒ වාක්‍ය කොහොමද අපිට භාවිතා කරන්න පුළුවන්? මේ වගේ ගොඩක් ගැඹුරින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි අපි එන පටන් ගමු අපේ වීඩියෝ එක. ඉංග්‍රීසි භාවිතයේදී වර්තමාන කාලයේ අදහස් දක්වන්න present continuous tense එකයි present simple tense එකයි පාවිච්චි කරන්නේ. present tenses හතරක් තියෙනවා. present continuous, present simple, present perfect continuous tense කියලා. මේකෙදී ඇත්තටම වර්තමාන කාල අදහස් දක්වන්න අපි පාවිච්චි කරන්නේ present continuous tense එකයි present simple tense එකයි විතරයි. අනිත් tenses දෙක පාවිච්චි වෙන්නේ අතීත කාල අදහස් දක්වන්න. ඒ නිසා අපි වර්තමාන කාල අදහස් වලට ගන්නේ present continuous tense එකයි present simple tense එකයි විතරයි. එහෙනම් අපි ඉස්සෙල්ලම present continuous ක්‍රමය ගැන කතා කරමු. මේ ක්‍රමය පාවිච්චි කරනකොට දැන් ඔයාලට පේනවා ඇති මේකේ sentence structure එක. මේකේ විශේෂ කාරණා දෙකක් තියෙනවා. සබ්ජෙක්ට් එක තියෙනවා, ඊට පස්සේ helping verb එකක් පාවිච්චි වෙනවා. am, is, are කියන මේ helping verb වලින් අදාළ විදියට ඒ අදාළ එක පාවිච්චි කරන්න ඕන. ඊට පස්සේ verb එක තියෙනකොට ing form එකෙන් තියන්න ඕන. ඒ විදිහට තමයි present continuous tense එකේ sentence එක හැදෙන්නේ. මේවා සාමාන්‍යයෙන් ගොඩක් දෙනෙක් දැනගන්න සරල කරුණු. ඊට පස්සේ negative sentence එකකදී main verb එකයි verb එකයි helping verb එකයි අතරට not කියන නැත යන අර්ථ පදය පාවිච්චි කරනවා. උදාහරණයක් විදියට I am playing cricket කියන එක negative form එකට හරවනවා නම් I am not playing cricket කියලායි හැදෙන්නේ. ප්‍රශ්නාර්ථ එහෙම නැත්නම් question form එකේදී helping verb එක ඉස්සරහට කියනවා. එතකොට I am playing cricket කියන එක question form එකට එනකොට am I playing cricket කියලා එනවා. මම හිතනවා ඒක ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි බලමු දැන් මේ tense එක පාවිච්චි වෙන්නේ මොන වගේ අවස්ථාවලද කියලා. ප්‍රධාන වශයෙන්ම මේක පාවිච්චි කරනවා දැන් එහෙම නැත්නම් මේ කතා කරන මොහොතේ සිදුවෙන යමක් ගැන ප්‍රකාශ කරන්න. අපි මේ වෙලාවේ වහින වෙලාවක් නම් අපි කාට හරි කියනවා මේ වෙලාවේ වහිනවා කියලා. අපි කියන්නේ it is raining කියලා. තව උදාහරණයක් ගමු. මම මේ වෙලාවේ අපි ඉස්සෙල්ලා ගත්ත උදාහරණයක් ගමු. I am playing cricket. ඒ කියන්නේ මම මේ මොහොතේ cricket ගා ඉන්නවා. ඊට පස්සේ තව එකක් බලමු. I am having my lunch. මම මගේ දිවා ආහාරය ගනිමින් ඉන්නවා. ඒ වගේ මේ මොහොතේදී අපි කරන නැත්නම් මේ මොහොතේදී සිද්ධ වෙන මොනවාරි දෙයක් ගැන ප්‍රකාශ කරන්න ප්‍රධාන වශයෙන් භාවිත වෙන්නේ මේ present continuous tense එක. ඊට අමතරව මේ tense එක පාවිච්චි කරනවා මේ කතා කරන මොහොතේ නොවුණත් දැන් විදියට මේ කාලේ මොකක් හරි తాවකාලිකව කවුරු හරි කෙනෙක් මොනවාරි දෙයක නිරත වෙලා ඉන්නවනම් ඒකත් මේ ක්‍රමයෙන් පාවිච්චි කරන්න පුළුවන්. අපි පාරේ යනකොට අපිට මුණ ගැහෙනවා අපේ යාළුවෝ. අපි එයාගෙන් අහනවා what are you doing now කියලා. ඊට පස්සේ එයා ඒකට දෙන පිළිතුර I am translating the novel. ඒ කියන්නේ එයා මේ මොහොතේදී කරන දේ නෙවෙයි. එයා මේ කාලේදී යෙදලා ඉන්න ක්‍රියාව ගැන තමයි එයා කිව්වේ. ඊට පස්සේ තාපයේදී හරි අපි තව කාවෙන් හරි අහනවා what is your son doing now කියලා. ඒකට එයා දෙන උත්තරයක් he is learning English කියලා. ඒ කියන්නේ එයා මේ මොහොතේදී නෙවෙයි එයා මේ කාලෙදී ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. ඉතින් මේ උදාහරණ දෙකේදීම අදහස් කරේ මේ කාලයේදී එයා කරන දේ ගැන කියන එක. ඒ වගේම තමයි මේ ක්‍රමයේදී මුදුරු අනාගතයේදී ස්ථිරවම අපි කරන්න යොදාගෙන ඉන්න දෙයක් ගැන අදහස් දක්වන්නත් පුළුවන්. ඒකෙදී ඒ වගේ අදහස් දක්වන්න ඉංග්‍රීසි භාෂාවේදී වැඩියෙන්ම පාවිච්චි වෙන්නේ මේ tense එක තමයි. අපි උදාහරණයක් බලමු. I am getting married next week. මම ලබන සතියේ විවාහ වෙනවා. present continuous ක්‍රමයෙන් අනාගත කාල අදහස් ප්‍රකාශ කරනකොට ගැටලුවක් වෙන්න පුළුවන් හැම වෙලාවකම කාල වකවානුව සඳහන් කරන්න ඕන. එහෙම නැත්නම් අනික් කෙනා වර්ධව වටහා ගන්න ඉඩ තියෙනවා මේක මේ මොහොතේ සිදුවෙන දෙයක් කියලා. උදාහරණයක් විදිහට I am going home කිව්වොත් මම මේ මොහොතේ යනවා කියන එක තමයි ඒකේ අදහස. I am going home tomorrow කිව්වොත් එහෙම මම හෙට ගෙදර යනවා කියන එක තමයි ඒකේ අදහස. ඉතින් අන්න එහෙම අදහස ප්‍රකාශ කරොත් ගැටලුවක් මතුවෙන්නේ නැහැ.
ඒ වගේම තමයි තව පුංචි දෙයක් කියලා අද වීඩියෝ එක අවසන් කරන්න. ස්ට්‍රක්චර් එක ගැන කතා කරනකොට අපි කතා කරා helping verb එකක් පාවිච්චි කරන්න ඕන කියලා. continuous tenses වාක්‍ය දෙකක් and කියන පදයෙන් සම්බන්ධ කරනකොට මේ දෙවනි වාක්‍යයට helping verb එකක් ඕන වෙන්නේ නැහැ. අපි උදාහරණයකින් පොඩ්ඩක් මේක පැහැදිලි කරගමු. මෙහෙම උදාහරණයක් අපි කරමු. He is teaching English and learning French. He is teaching English and learning French. මේක teaching කියන්නේ ප්‍රධාන ක්‍රියාපදය. ඒකෙදි helping verb එකක් පාවිච්චි කරලා තිනවා is කියලා. learning කියන්නේ දෙවනි ක්‍රියාපදය. දෙවනි වාක්‍යයට අදාළ ක්‍රියාපදය and එකට පස්සේ තියෙන. ඉතින් එතෙන්ද is කියන එක ආයෙ පාවිච්චි කරන්න ඕනේ නැහැ. එතකොට එක helping verb එකනේ මුළු ඒ සම්පූර්ණ වාක්‍ය දෙකම එකතු කරගන්න පුළුවන්. and එකත් එක්ක එකතු කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් අද අපි වීඩියෝ එක නවත්තන්නයි හදන්නේ. එක තුලා හිටපු ඔයා යම් කිසි දැනුමක් ගන්න නැති කියලා හිතනවා. ඉතින් එහෙනම් මේ වගේ වීඩියෝස් විතරම අපි අරන් එනවා. අපේ channel එක subscribe කරන්න තියාගන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.